ජීවිතේ සතුට රැඳිලා තියෙන්නේ අපේ නිරෝගීකම මතයි. නිරෝගීව සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන්න පුළුවන් නම් අපිට හැමදාම ජීවිතේ සතුටෙන් ගෙවා දමන්න පුළුවන්. ඒ නිසාමයි අපි වෛද්‍ය විද්‍යාත්මක කරුණු කාරණා පිළිබඳව නිරන්තරයෙන් දැනුවත් වෙන්නේ. එවැනි වෛද්‍ය විද්‍යාත්මක කරුණු කාරණා පිළිබඳව ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුව කතා බහ කරන්න අපි සූදානම්. අපි ආරාධනා කළා කොළඹ විශ්වවිද්‍යාලයේ ගෞරව උපාධිධාරී ආයුර්වේද වෛද්‍ය ධනුෂ්කා ග්‍රේරු මහත්මියට. ධනුෂ්කා ග්‍රේරු වෛද්‍යතුමියනි, මම කැමතියි මුලින්ම දැනගන්න, දැන් විවාහ පත්වෙච්ච යුවලක් සාර්ථක විවාහ දිවියකින් පස්සේ දරුවෝ අපේක්ෂා කරනවා. හැබැයි සෑම විටම ඒ විදිහටම සිදුවෙන්නේ නැහැ. අපි කියනවා මදසරුභාවය කිසියම් බලපෑමක් ඇති කරන වෙලාවල් තිබෙනවා. මොකක්ද මේ මදසරුභාවය ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුව හඳුන්වන්නේ? ඔව්, ඇත්තටම අමිල, මදසරුභාවය කියුවම ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේ තියෙන වර්ගකරණය ටිකක් සංකීර්ණයි. එතකොට අපි සරලව මෙහෙම කියමු. මදසරුභාවය කියලා තියෙන විවාහ වෙච්ච යුවලක්, දරුවෙක් අපේක්ෂා කරන යුවලක් අවුරුද්දක් වසරක් යනකොටත් කිසිම උපත් පාලන ක්‍රියාවලියක් භාවිත නොකරත් ටර්ම් ප්‍රෙග්නන්සි එකක්, ඒ කියන්නේ දරුවෙකු පිළිසිඳගෙන ටර්ම් එකක් ඒ ගර්භණී අවධිය සම්පූර්ණ කරලා දරුවෙක බිහි කිරීමට තියෙන නොහැකියාවට තමයි අපි මදසරුභාවය කියලා කියන්නේ. එතකොට ඇත්තටම ආයුර්වේද වෛද්‍ය විද්‍යානුකූලව ගත්තහම මේක කොටස් කීපයකට බෙදා දක්වනවා. සමහර විට මේ ප්‍රෙග්නන්සි එක සම්පූර්ණ කරන්න මවට නොහැකි වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහර විට මවගේ පෝෂණ ඌනතා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් පිළිසිඳ ගැනීමක් කවදාවත්ම සිදු වෙලා නැති වෙන්න පුළුවන්. අපි ඒකට ආනපත්‍යය කියලා කියන්නේ ඇත්තටම ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේ මේ මදසරුභාවය කියන හඳුන්වලා තියෙන වචනේ වන්ද්‍යා කියන වචනේ හඳුන්වන්නේ. නමුත් අපි ඒක භාවිතා නොකරමු. මොකද අද සමාජයේ වන්ද්‍යා කිව්වම මේ වඳ කියලා හිතනවනේ. ඒක නෙමෙයි ඇත්තටම. සමහර අවස්ථාවලදී කිසිම දවසක පිළිසිඳ ගැනීමක් සිදු නොවී තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් පිළිසිඳ ගැනීමක් වෙලා, නමුත් ඒක මිස්කැරේජ් එකක්. එකක් හෝ කීපයක් දිගින් දිගටම සිද්ධ වෙන්න පුළුවන්. ඊළඟට සමහර විට දෙවෙනි බබා, දෙවෙනි දරුවෙකු අපේක්ෂාවෙන් සිටින යුවලක් එන්න පුළුවන්. පළවෙනි දරුවා පිළිසිඳගෙන, නමුත් දෙවෙනි දරුවා පිළිසිඳ ගැනීමට යම්කිසි අපහසුතාවයක් තියෙනවා. අපි ආයුර්වේද විද්‍යානුකූලව ඒකට කාක වන්දය කියලා ඇත්තටම කියන්නේ. ඒ වගේ ඒ අවස්ථා හැම එකම අපි මදසරුභාවයට තමයි කතා කරන්නේ. වෛද්‍යතුමීනි, දැන් මදසරුභාවය පිළිබඳව කතා බහ කරද්දී අතීතයේ එක්තරා වකවානුවක මේ පිළිබඳ මේ මතය තුළම ඉඳගෙන හිටියා. නමුත් වර්තමානයේ වෙද්දී බටහිර වෛද්‍ය විද්‍යාව තුළ ඊට විසඳුම් ප්‍රතිකාර පිළිබඳව කතා බහ කරනවා. මං හිතන්නේ ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුවත් මීට ප්‍රතිකාර බොහොමයක් ඇති. ඊට කලින් මං කැමති ඔබතුමියගෙන් දැනගන්න, ඇත්තටම මෙහෙම වෙන්න හේතු විදිහට ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේ මොනවද හඳුන්වන්නේ? ඔව්, ඇත්තටම හේතු ගත්තහම නොයෙකුත් ලෙඩ රෝග තියෙන්න පුළුවන්. එතකොට උදාහරණයක් අපි ගත්තොත් සමහර වෙලාවට ගර්භාෂයේ ඩිම්බකෝෂ ආශ්‍රිත යම්කිසි ලෙඩ රෝගයක් තියෙන්න පුළුවන්. ඒක කාන්තාව පැත්තෙන් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් පුරුෂයාගේ පැත්තෙන් ශුක්‍රාණුවල යම්කිසි දෝෂ තත්ත්වයක් තියෙන්න පුළුවන්. ඊට අමතරව මොනවාහරි ඩැමේජ් එකක් නිසා, සර්ජරි එකක් නිසා, සමහරට ඇක්සිඩන්ට් එකක් නිසා මොනවාහරි කරදරයක් වෙලා තියෙන්න පුළුවන්. ඊටත් අමතරව අපි දැන් ගොඩක් වෙලාවට දැන් අපි පිළිසිඳ ගැනීමක් සිදුවෙන්න සාධක හතරක් ඕනේ. ඒකට ආයුර්වේද විද්‍යානුකූලව අපි ඍතු, ශේෂ්ඨ, අඹු සහ බීජ කියලා මේ හතර හඳුන්වනවා. එතකොට ඍතුව කියලා කියන්නේ ෆර්ටිලිටි පීරියඩ් එකේ ඉන්න ඕනේ මව. එතකොට ෆර්ටිලිටි පීරියඩ් එක කියලා කියන්නේ අපි සරු කාලය කියලා සරලව කියන්නේ. එතකොට සරු කාලය අඳුරගන්න හරිම ලේසි, මම ෂොටක් ඒකත් කියන්නම්. සරු කාලය කියන්නේ අපි පීරියඩ්ස් ඔසප් වෙන දවස පළවෙනි දවස කියලා ගත්තහම 7 වෙනි දවසේ ඉඳන් 21 වෙනි දවස දක්වා සරු කාලය තියෙනවා. එතකොට අපි පිළිසිඳ ගැනීමක් සිදුවීම සඳහා 7 වෙනි දවසේ සිට 21 වෙනි දවස දක්වා දවසක් ඇර දවසක් සම්බන්ධ වීමක් සිදු කරන්න ඕනේ. එතකොට ශේෂ්ත්‍රය කියලා කියන්නේ අපි ෆීල්ඩ් එක කියලා කියනවා. ෆීල්ඩ් එක කියලා කියන්නේ ෆීමේල් රීප්‍රොඩක්ටිව් සිස්ටම්. ඒ කියන්නේ මවගේ ස්ත්‍රී ප්‍රජනක පද්ධතිය. ඒක හොඳින් තියෙන්න ඕනේ. කියන්නේ රෝගීව ලෙඩක් නැතුව දරුවෙක පිළිසිඳ ගැනීම සඳහා හොඳ තත්ත්වයේ තියෙන්න ඕනේ ශේෂ්ත්‍රය. එතකොට අඹු කියන වචනයෙන් අපි තේරුම ගත්තාම අඹු කියන්නේ පෝෂණය. ඇත්තටම මේ මවට සමහර විට අනික් කාරණා ඔක්කොම හොඳයි, ලෙඩකුත් මොනවත් නැහැ. නමුත් පෝෂණ ඌනතාවයක් තියෙන්න පුළුවන්. මේ දරුවා පෝෂණය කරලා ටර්ම් එක සම්පූර්ණ කරන්න තරම් මව නිරෝගී නැති වෙන්න පුළුවන්. බීජ කියන එකට තමයි අපි කතා කරන්නේ. ස්ත්‍රී ඩිම්බ සහ ශුක්‍රාණු, ඒ කියන්නේ එග් එක සහ ස්පර්ම් එක හොඳ ක්වලිටි තත්ත්වයේ තියෙන්න ඕනේ ඇත්තටම.
මේ විදිහට තමයි මදසරු භාවයට හේතු විදිහට ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුකූලව හේතු සඳහන් කරන්නේ බොහොමයක් හේතු තිබෙනවා අපි අහලා තියෙනවා වෛද්‍යතුමියනි මේ පැලෝපිය නාල අවහිරතාවක් මීට බලපෑමක් කරනවා කියලා මොකක්ද ඇත්තටම මේ පැලෝපිය නාල අවහිර වෙනවා කියලා කියන්නේ ඇත්තටම පැලෝපිය නාල කියලා කියන්නේ ඩිම්බ ගර්භාෂය දක්වා ගෙනෙන මාර්ගය. එතකොට මේ හරහා තමයි ඇත්තටම ශුක්‍රාණු සම්බන්ධ වෙලා පැලෝපිය නාල හරහා ගිහිල්ලා තමයි පිළිසිඳ ගැනීම සිදු වෙන්න ඕනේ. ඒතර පැලෝපිය නාල යම් කිසි වෙලාවක අවහිර වෙලා නම් දැන් එකක් හරි තියෙන්න ඕනේ අඩුමතරමේ ප්‍රශ්නයක් නැතුව පිළිසිඳ ගැනීමක් වෙන්න. පැලෝපිය නාල දෙකක් කාන්තාවකට තියෙනවා. දෙකම අවහිර වුණොත් නැචරල් ප්‍රෙග්නන්සි එකකට කොහෙත්ම යන්න විදිහක් නැහැ. අවහිරතාව වෙන්න පුළුවන් සමහර වෙලාවට කන්ජෙනිටල් එහෙම නැත්නම් උපතින්ම යම්කිසි අවහිරතාවයක් තියෙන්න පුළුවන්. එතකොට එහෙම නැත්නම් ගොඩ වෙලාවට අපි දකින දෙයක් තමයි එන්ඩෝමෙට්‍රියෝසිස් කියන රෝගී තත්ත්වය නිසා. ඒ කියන්නේ ගර්භාෂ බිත්ති ගිහිලා වෙන තැන්වල තැම්පත් වෙන රෝගයට අපි කියනවා එන්ඩෝමෙට්‍රියෝසිස් කියලා. මෙම රෝගයේදී මෙම එන්ඩෝමෙට්‍රියම් එක ගිහිලා පැලෝපිය නාල ඇතුළ අවහිර වෙලා ලේ එකතු වෙලා ඒ නිසා අවහිර වීම නිසා හරියට එග් එක එන්න බැරි වෙනවා. මේ අවස්ථාවකදී පැලෝපිය නාල අවහිර වෙන්න පුළුවන්. මේටත් අමතරව අපි දකිනවා සමහර විට ඇක්සිඩන්ට් එකකින් මොනවා හරි ඇක්සිඩන්ට් එකක් එහෙම නැත්නම් සර්ජරි එකකදී ඩැමේජ් වෙලා හරි ඒ විදිහටත් පැලෝපිය නාල විහිරෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඉන්ෆෙක්ෂන් එකක් ආසාදනය විස බීජ ආසාදනය වෙලා පැලෝපිය නාලවල අවහිර ඇති වෙන්න පුළුවන්. කලාතුරකින් අපි දකිනවා සමහරලාට අපි දැන් ඇති දරුවෝ ඇති කියලා හිතාගෙන එක්කෙනෙක් ඇති හරි දෙන්නෙක් ඇති කියලා හිතාගෙන අපි LRT කරනවානේ. කියන්නේ LRT කරාට පස්සේ හිතනවා මේ නැවතත් මේක රිවර්ස් කරලා ආය දරුවපතකට අපි යන්න ඕනේ කියලා. නමුත් අර රිවර්ස් කරාට පස්සෙත් අර ඩැමේජ් එක එතනම ඉතිරි වෙලා තියෙන පුළුවන්. එවැනි අවස්ථාවක පැලපිය නාල අවහිර වෙන්න පුළුවන් ඇත්තටම. ඇත්තටම දරුවෝ නැහැ, දරු සම්පත නැහැ කියලා දුක් වෙනවට වඩා අපිට මේ බටහිර වෛද්‍ය විද්‍යාව වගේම අපේ ආයුර්වේද වෛද්‍ය විද්‍යාව සතුවත් බොහොමයක් ප්‍රතිකාර තිබෙනවා. ආයුර්වේද වෛද්‍යතුමිය සඳහන් කරපු විදිහට වෛද්‍යතුමියනි දැන් ඔය පැලෝපිය නාල අවහිර වීමට හේතුව පිළිබඳව අපි කතා බහ කළා. ඇත්තටම එය සාර්ථක ප්‍රතිකාරයන් තිබෙනවද? අනිවාර්යයෙන්ම ප්‍රතිකාර තියෙනවා. මෙතනදී පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕනේ කන්ජෙනිටල් හෝ කියන්නේ උපතින්ම මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් සහ එහෙම නැත්නම් ඩැමේජ් එකක් සිදු වෙලා නම් අපිට ප්‍රතිකාරයකින් ප්‍රමාණිකුලව නැවත යථාතත්වයට පත් කරන්න බෑ. නමුත් යම්කිසි රෝගයක් නිසා තියෙනවා නම් හොඳ කරන්න පුළුවන්. මම රිපෝර්ට්ස් කීපයක් කියලා පෙන්නන්නම්. තව පොඩි දෙයක් කියන්න ඕනේ. දැන් අපිට පැලෝපිය නාල කිසිම අවස්ථාවක ස්කෑන් පරීක්ෂණයකදී බලන්න බෑ අමිල. එතකොට ස්කෑන් එකක් ගත්තාම පැලෝපිය නාලවල වතුර පිරිලා ඉදිමිලා තියෙනවා නම් එහෙමනේ අපි ඒකට හයිඩ්‍රොසල්ෆින්ස් කියලා කියනවා. අන්න ඒ අවස්ථාවේදී පැලෝපිය නාල අපිට ස්කෑන් පරීක්ෂණයෙන් දැක ගන්න පුළුවන්. එතකොට පැලෝපිය නාල හොඳ තත්ත්වයේ තියෙනවද නැද්ද කියන එක චෙක් කරන්න පුළුවන් අපිට ලැපරොස්කොපි ඩයිට් පරීක්ෂණයකින් හරි HSG කියලා කියනවා අපි එක්ස්රේ එකක් ඩයි එක දාලා එක්ස්රේ එකකින් ඒ දෙකෙන් එකකදී තමයි අපිට චෙක් කරගන්න පුළුවන්. එතකොට මම රිපෝට් එකක් පෙන්නන්නම්. මේ HSG පරීක්ෂණයක් කරලා තියෙන රිපෝට් එකක්. මේ රෝගියාගේ දක්වලා තියෙන මේ බයිලටරල් ටියුබ් බ්ලොක්. කියන්නේ බයිලටරල් කියන්නේ දෙපැත්තෙම ටියුබ් දෙකම ඩයි පරීක්ෂණයේදී බ්ලොක්. එතකොට මේ අවස්ථාවේදී තමයි රෝගියා අපිට හමු වෙන්නේ. එතකොට අපි ප්‍රතිකාරයෙන් පස්සේ වාර්තාව තියෙනවා. මේකේ වෛද්‍ය තුමා පැහැදිලිව දක්වලා තියෙන HSG එක ආයුර්වේද ට්‍රීට්මන්ට් වලට පස්සේ ටියුබ් දෙකම පේටන්ට් කියලා. ඒ ටියුබ් දෙකම සාමාන්‍ය විදිහට බ්ලොක් එක ඉවත් වෙලා තියෙනවා ප්‍රතිකාර වලින් පස්සේ. මම තව වාර්තා කීපයක් පෙන්නන්නම් අර පැහැදිලි වෙන්න නිසා දැනුවත් වෙන්න. හිස්ටරෝ සෙල්ෆින්ජියෝග්‍රෑම් කියලා කියන්නේ මේ ඒ වගේම ඩයි පරීක්ෂණය. මේක පළවෙනි ඩයි පරීක්ෂණය කියලා තියෙනවා. ටියුබ් දෙකම බ්ලොක්. එක ටියුබ් එකක්වත් හොඳ මට්ටමේ නැහැ. ටියුබ් දෙකම බ්ලොක් කියලා තියෙනවා. ඊළඟට මේමව නැවත සැරයක් මේ ලැපරොස්කොපි පරීක්ෂණයට අපි කී හෝල් සර්ජරි එක කියලා කියන්නේ ඊටම කුඩා සර්ජරි එකක් සර්ජරි එකෙන් ඩයි පරීක්ෂණය කළා දිනා. එතනදි ටියුබ් දෙකම බ්ලොක් කියලා සම්පූර්ණයෙන්ම සඳහන් වෙලා තියෙනවා. සම්පූර්ණයෙන්ම බ්ලොක් කියලා මේ රූප සටහනක් තමයි තියෙන්නේ HSD එකේ එක්ස්රේ පරීක්ෂණේ. මේ තියෙන්නේ අපි ආයුර්වේද ප්‍රතිකාර වලින් පස්සේ නැවත අපි දැන් ප්‍රතිකාර කරලා හැම වෙලේම අපිට දැන් ස්කෑන් එකක් වගේ සරල පරීක්ෂණයකින් ඇත්තටම කියන්න බෑනේ මේ නැවත මේ රෝගියා නෝමල් තත්ත්වයට ආවද කියලා. ඒත් අපි නැවතත් අපි ප්‍රතිකාර වලින් පස්සේ ඩයි ටෙස්ට් එකකට යනවා නෝමල්ද කියලා බලන්න. මේ තියෙන්නේ මේ ඩයි ටෙස්ට් එක මේකේ තියෙනවා දෙකම හොඳයි නෝමල් කියලා තියෙනවා මේ පරීක්ෂණේ. මේකේ එක්ස්රේ පරීක්ෂණේ ඇත්තටම තියෙන්නේ. මම තව එකක් පෙන්නන්නම්. මේක චුට්ටක් සංකීර්ණ අවස්ථාවක්.
අවුරුදු ගානක ඉඳලා මේ ටියුබ් බ්ලොක් සහ දරුවන් නැතුව හිටපු මවක් මේ මේ මුලින්ම ඒ මව ලැපරොස්කොපි ඩයිටෙස්ට් එකකට කී හෝල් සර්ජරි එකකට ගිහිලා තියෙනවා ටියුබ් දෙකම බ්ලොක් කියලා මේකේ පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා නැවතත් ටික කාලෙකින් ආපහු හිස්ටරොස්කොපි කියලා එකත් බටහිර පරීක්ෂණයක් ඒකට ගිහිලා තියෙනවා මේකෙදි රිපෝට් එකේ දක්වලා තියෙනවා ටියුබ් දෙකම බයිලැටරල් දෙකම බ්ලොක් සම්පූර්ණයෙන්ම බ්ලොක් කියලා ඊට පස්සේ නැවත ඒ මව නැවතත් ලැපරොස්කොපි එකකට ගිහිලා තියෙනවා ඇත්තට මේකේ වර්තාව තමයි තියෙන්නේ ඒ වර්තාවෙදිත් තියෙනවා ටියුබ් දෙකම පේන්නේ නැහැ සම්පූර්ණයෙන්ම බ්ලොක් කියලා එතකොට ගොඩක් කලාවට මේ හොස්පිටල් එකේ වර්තාව ඇත්තටම හොස්පිටල් එකෙන් දක්වලා දෙනවා නැවත සැරයක් මේ මවට HSG එකක් කරන්න කියලා ඒ කියන්නේ රයි එක දාලා එක්ස්රේ එකක් කරන්න කියලා ඊට පස්සේ එක්ස්රේ එකක් කරලා තිනවා ඒකෙත් තියෙනවා දෙකම බ්ලොක් කියලා. ඒ මේ අවස්ථාවේදී තමයි අපිට ඇත්තටම හම්බෙන්නේ අපි ප්‍රතිකාර යනවා මේ මේ රෝගියාගේ වර්තාවේ අවුරුද්දෙන් අවුරුද්ද කරපු සියලුම එක සමරි එකක් මෙතන තියෙන්නේ. ඔක්කොම සමරි එක. දැන් අපි ප්‍රතිකාර සමහර මව්වරුන්ට අමිල ඇත්තටම අපිට ප්‍රතිකාර යන අතරේ මාස 4කින් විතර අපි පළවෙනි ඩයිටෙස්ට් එක කරනවා. මේ මවට අපිට ඩයිටෙස්ට් එක කරන්න හම්බෙලාද නැහැ. ප්‍රෙග්නන්සි පොසිටිව් වෙලා තියෙනවා. මේ ප්‍රෙග්නන්සි පොසිටිව් වෙච්ච වර්තාව තමයි මේ තියෙන්නේ. එතකොට අපි ඩයිටෙස්ට් එකක් හැම වෙලාවෙම කරනවා මේ අපි ප්‍රතිකාර කරගෙන පළවෙනි මාස තව එක රිපෝට් එකක් මම පෙන්නනවා පළවෙනි මාස 4දී අපි ඩයිටෙස්ට් එක කරනවා ගොඩක් හරි බ්ලොක් එක තියෙනවා නැවත 4කින් තමයි නැවත අපි ඩයිටෙස්ට් එකකට යන්නේ ඇත්තටම ගොඩක් මව්වරු මගදී ප්‍රෙග්නන්ට් වෙන අවස්ථා තියෙනවා එහෙම වුණත් අපි ඩයිටෙස්ට් එකකට යන්නේ නැහැ මේ මේ මවගේ තියෙන දෙකම බ්ලොක් නැහැ එක ටියුබ් එකයි බ්ලොක් තියෙන්නේ වම් පැත්ත විතරයි බ්ලොක් තියෙන්නේ අපි මේ තියෙනවා එක්ස්රේ වර්තාව වම් පැත්ත බ්ලොක් දකුණු පැත්ත හොඳයි ප්‍රතිකාර වලින් පස්සේ අවස්ථාව තියෙනවා ටියුබ් දෙකම සාමාන්‍ය විදිහට හොඳයි ඩයි එක සම්පූර්ණයෙන්ම ගිහිලා තියෙනවා කියලා තියෙන මේ හොඳයි එක්ස්රේ හොඳයි වෛද්‍යතුමියනි දැන් අපි කතා කළේ මේ මදසරු භාවයට ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුව ප්‍රතිකාර තිබෙනවා අර එක්තරා කාලවකවානුවක් ඔබ පැත්තකට වෙලා හිටියනම් ඇත්තටම ඔබට සාර්ථක විවාහ ජීවිතයකට පස්සේ දරු සම්පත ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා බටහිර වෛද්‍ය විද්‍යාව වගේම ආයුර්වේද වෛද්‍ය විද්‍යාව සතුවත් ඊට නවීන දියුණු තාක්ෂණික උපක්‍රමයන් තිබෙනවා කියන කාරණාව අපි මෙහෙම ස්තුතිවන්ත වෙනවා කොළඹ විශ්වවිද්‍යාලයේ ගෞරව උපාධිධාරි ආයුර්වේද වෛද්‍ය දනුෂ්කා ග්‍රේරු මහත්මියට මේ පිළිබඳ දැනුම අපට ලබා දුන්නාට අපි සූදානම් සමු ගන්න මේ සාකච්ඡාවෙන් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමු.